අයබෝවන් ලෝකයේ දවසෙන් දවස තාක්ෂණයෙන් ඉහළට යනකොට මේ මොහොතේ ඒ ක්‍රියාවලිය සිදු වෙනවා. මෙන්න මේ විදිහේ තියෙන ලක්ෂ 20 25 වී කොටන මැෂින් අවශ්‍ය වෙන්නේ නෑ ව්‍යාපාරයක් ආරම්භ කරන්න. ඕනෑම ගෘහණියෙකුට පුළුවන් මෙන්න මේ විදිහේ 5 in 1 machine එකකින් ඔයගොල්ලෝගේ ව්‍යාපාරය ආරම්භ කරන්න. මේකේ තියෙන විශේෂත්වය තමයි මේක කොම්බයින් රයිස් මිල් එකක්. මේක එක පැත්තකින් තෙත හල් කොටන්න පුළුවන්, අනිත් පැත්තෙන් ඔයගොල්ලන්ට වී කොටා ගැනීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට ඔයා සිල්ලර් බඩු කඩයක් කරන කෙනෙක් නම් ඔන්න ඔය කඩේට ගොඩක් කස්ටමර්ස්ලා එනවා. මේ වගේ මැෂින් එකක් තියාගත්තොත් ඔයගොල්ලන්ට මෙන්න මේ මැෂින් එකේ සුපිරි ආදායමක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. තෙත හල් කිලෝ 5ක් කෙටුවොත් ඔයගොල්ලන්ට රුපියල් 500ක ලාභයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ කොටලත් ඔයගොල්ලන්ට ඉතාමත් හොඳ ලාභයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕනෑම ගෘහණියෙකුට මේකෙන් වැඩ කරන්න පුළුවන්. පැයට කිලෝ 150ක් කොටා ගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ මැෂින් එකෙන්. මේක කොකෝ ඩ්‍රීම්ස් ලංකා බ්‍රෑන්ඩ් එක ඇතුලේ ගෙනලා තියෙන නිසා ඔයගොල්ලන්ට අවුරුද්දක් වගකීමක් ලැබෙනවා. ඉතින් වැඩි කතා අවශ්‍ය වෙන්නේ අපි මේ මැෂින් එක ක්‍රියා කරලා පෙන්නන්නම්, තෙත හල් කොටලා පෙන්නන්නම්, වී කොටලා පෙන්නන්නම් කොහොමද වැඩේ වෙන්නේ කියලා අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මැෂින් එක ස්ටාර්ට් කරලා තියෙන්නේ. දැන් මෙන්න මෙතනින් මං මේ ඇඩ්ජස්ටරේ ඔන්න ඉස්සරහට අදිනවා. එතකොට වී ටික ඔන්න ඇතුළට යනවා. ඉතින් බලන්නකෝ වෙන මොකුත් අපිට කරන්න දෙයක් නෑ. මැෂින් එක ඉතාමත් ලස්සනට වැඩ කරනවා. දැන් අපිට මෙන්න මෙහෙම අත් දෙක බැඳගෙන බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ. ස්වයංක්‍රීයව මේ මැෂින් එකෙන් මේ වැඩේ වෙනවා. පැයට වී කිලෝ 120ක් හාල් බවට පත් කරනවා. බලන්න රත්තරන් වගේ මුතු වැට වගේනේ මාර ලස්සනට අපිට හාල් එක ලැබෙනවා. වී කෙටීමෙන් අනතුරුව ඔන්න අපි දැන් මෙන්න මේ තෙත හාල් එක පවුඩර් බවට පත් කරන් තමයි යන්නේ. ඔන්න මෙතනින් අපි බේකර් එක ඔන් කරනවා. ඊට පස්සේ මෙන්න මේ ස්විච් එක මෙන්න මෙහාට කඩනවා. මැෂින් එක ස්ටාර්ට් වුණා. මෙන්න මේ විදිහට දානවා. ඔන්න අපි මැෂින් එක නවත්ත ගත්තා. දැන් අපිට ලැබිලා තියෙන ප්‍රතිඵලය ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි යන්නේ. මෙන්න මේ විදිහට අපි මේක ලිහා ගන්නවා ගැටේ. ඊට පස්සේ අපි අරගෙන බලමු කොහොමද මේකේ ප්‍රොඩක්ෂන් එක තියෙන්නේ කියලා. වව්, මාරම ක්වොලිටියට මෙන්න මේ විදිහට හොඳටම පවුඩර් වෙලා තියෙනවා මෙන්න මේ පිටි එක. ඉතින් බලන්නකො මේ මැෂින් එකෙන් මොන තරම් වැඩක් අපිට කරගන්න පුළුවන්ද මේ තනි මැෂින් එකෙන්. වී කොටා ගන්නත් පුළුවන්, ඒ වගේම තෙත හල් කුඩු කරගන්නත් පුළුවන්, සල්ලි මවන්න පුළුවන් සුපිරිය මැෂින් එකක්. දැන් මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් පිටි එකයි හාල් එකයි අතර තියෙන වෙනස. මෙන්න බලන්න හාල් එක කැඩිලවත් නෑ. ලස්සනට මෙන්න මේ විදිහට හාල් එක තියෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට පිටි එක ලස්සනටම තියෙනවා. ඉතින් මේ වගේ මැෂින් එකක් ගන්නව නම් වෙන කොහෙන්වත් නෙමෙයි, කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයේ විතරයි තියෙන්නේ. බිංදුවයි හැත්තෑ හයයි හාරසිය දහයයි තුනයි එකයි අසුවට කතා කරන්න මේ වගේ මැෂින් එකක් ඔයාට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මැෂින් එකේ මිල ගණන් ඔන්න දැන් කට්ටිය අහනවා ඇති. මේ මැෂින් එක වෙන තැන් වල ලක්ෂ හයයි හතයි යන්නේ. කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයේ දියුණු වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට, ගෘහණියෙකුට මෙන්න මේ මැෂින් එක අපි ලබා දෙනවා රුපියල් 3,80,000කට. තොග සීමිතයි, මැෂින් සීමිතයි. ඇවිල්ලා ඉවරලා කතා කරලා මැෂින් එකක් වෙන් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ගොඩක් කට්ටියට මේ වීඩියෝ එක වටින්න පුළුවන්.